विश्वे आशीर्वादे सुबादामे उपरीतम बलयानि शक्ति आशीर्वादे मगे दरु हेमोटम लभेवा कियला मम प्रार्थना करनवा। अद मम दरुवंट लबा देन्नी तमंगे सिहिन निवहन इदि करगन्नट अवश्य करन प्रबलतम विश्व शक्ति अभ्यासय। पुते उबे सिहिन निवहन उबते इदि करगन्नट अवश्य नम पलवेनिम दे तमाई मट निवसक नैने कियन ऋण सितुविल्ल उबे हितेन इवत करन्नट ओने। ए कियन्ने उब कैमती उब हैमतिसेम दरागिन इन्न कैमती मट निवसक नै मट निवसक नै अने मम हरि असरणा मट इन्न निवहनक नै कियला उब दरागिन इन्न कैमती निसा तमाई उब ए विदियटम हितु विली पहल करगा। मेनिसा पलविनियटम मगे दरु करन्नट ओने दे तमाई हिते तियन मे ऋण सितुविल्ल इवत किरीम मट निवहनक नै मट निवसक नै कियद अनवश्य सितुविल्ल तमंगे हितिं संपूर्णेन्म अयिं करला दानोनि। ए कियन्ने ओब ओबट निवहनक नै कियला हितन मे ऋण सितुविल्ल ओबे हितिं इवत कराट पस्से दैन ओबट तियन्ने मट गेदरा कोहोम हरि लबा गन्न पुलुवन् कियन यथार्थवादी सितुविल्ल दैन ओबे हित ऐतुले मोदुवेन पटन गन्ने मट अनिवार्यम गेदराक कोहोम हरि मगे हिसट निवहनक अनिवार्यम मट ऐति करगन्नट पुलुवन् कियन प्रबल सितुविल्ल। पुते अपि पोल्लतु पलक हिटियन् अपिट हरिहम निवसक नैति उनात् कुली गेदरक हिटियत् अपे हित पुद्दुमाकार विधियट अपिट अवश्य विधियट मैवीम सिद्ध करमिन अपे निर्माणशीली मनस दिरि गन्वमिन बल गन्वमिन अपिट पुलुवां अपिट अवश्य करन हीन लोकय मनोलोकय मवागन्न मेन्न मे मनोलोकय तुल ඔබ දැන් නිර්මාණය කරන්නට ඕනේ ඔබේම කියලා ඔබට හරිම සතුටින් ජීවත් වෙන්නට පුළුවන් ලස්සන නිවහනක්. දැන් ඔබට මම නිවහනම කීපයක් පෙන්නනවා. ඔබට ඒකට අවශ්‍ය කරන ආස කරන නිවහන ඔබට තෝරගන්නට පුළුවන්. මේ සියලුම නිවහනවල් මම ලබා ගත්තේ අන්තර්ජාලය හරහා. ඒක නිසා ඒවයේ තියෙන एक किसी में दया मामी वत करना नहीं उबटे ये सेलु देवल ये निर्माण करुवांगे नाम सहा दुर्घटनां का सेल नम उबटे पेने नमुते किसी में दया में प्रमोशन निकालने में नमुतो उनके निर्माण या मामा गाने माना माँग उन्हें ये अवस्था वे क्रेडिट टेक देते होने निसार तमाय माँगे कर उबटे पेन नट में विद्यार्थी उबे मनसे अंदगान्नट पुलुवन् मे वगे निवहनक् ओबट कैमति परिधि ओबे मनसे ओबट अति करगन्नट अंदगान्नट पुलुवन् ओबट ओबे आध्यात्मिक स्वरूपे अनुव ओबे सितुम पेतुम अनुव ओबे निर्माणशीली भव अनुव ओब मेन् मोनवा हरि निवहनकट कैमत्तक् दक्वयि ए कैमति निवहन ओबट एकतु करगन्न पुलुवन् ओबे आध्यात्मिक शक्तियट अणुव एक ओबटम दैनी मम मे वगे निवहनकट तमाय कैमती मे वगे लस्सन गेवत्तक् एक्कला लस्सनट इदिवेच्च निवहनक्द ओबट ओने मे वगे इताम कुडा निवहनक्द ओबट ओने मे वगे लस्सन गांभीर निवहनक्द ओबट अवश्य वेन्ने मे वगे निवहनक्द ओबट अवश्य वेन्ने मे वगे निवहनक्द ඔබට අන්තර්ජාලයේ හරහාත් මම මේ ලබා දීපු නිවහනවල වලට අමතරව ඔබට අන්තර්ජාලයේ හරහාත් නිවෙස් තෝරා ගන්නට පුළුවන්. ඔබ කැමති නිවහනක් ඔබේ මනස තුල ඔබේ මනෝ ලෝකය තුල ඔබ හැමදාම සැරිසරන්නට කැමති ඔබේ ලෝකය තුල
ඔබට සනි තුහන් කරගන්නට පුළුවන්. ඒක ඉතාම ලස්සනයි. හරීම සෞභාග්‍ය ඉතිරෙන පුදුමාකාර ඔබේ ජීවිතයට සුව කැන්දෙන නිවහනක් විය යුතුයි. ඔබ සතුටින් සැනසීමෙන් කල් ගෙවන නිවහනක් විය යුතුයි. හරි. දැන් ඔබ ඔබට අවශ්‍ය කරන නිවහන තෝරගෙන ඉවරයි. ඔබට අවශ්‍ය කරන නිවහන දැන් ඔබේ මනෝලෝකයේ තුල ඇදලා ඉවරයි. මේ විදියටම මවා ගන්න. මෙතන වාහනයක් මේ විදියට නවත්තලා තියෙනවා. මේ විදියටම ඔබේ නිවස මේ විදියමයි. මේ තියෙන මේ ගෙවත්ත, මේ ගස්කොළන්, මේ හැමදේම ඔබට දැන් මැවි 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 පේන. හැම දෙයක්ම දිහා බලන්න. දැන් ඔබ මේ නිවසේ අයිතිකාරය. ඔබ දැන් මේ නිවස ඉදි කරගෙන තියෙන්නේ. ඇත්තටම දැන් ඔබ මේ නිවස ඇතුළට යන්නට ඕනේ. මේ දොරටුව ඇතුලින් ඔබ ඇතුල් වෙන්න. දොරටුව අරින්න. දොරටුව ඇරලා ඇතුළට යන්න. ඔබට පේනවා මේ ජනේලේ තියෙන විදිය. ඇතුලේ මේ ජනේලේ තියෙන්නේ කොහොමද? ඔබට පේනවා. තව ඇතුළට යන්න. ඔබේ දරුවා මේ නිවස ඇතුලේ සෙල්ලම් කරන විදිය. ඔබේ බිරිඳ මේ නිවසේ තියෙන ලස්සන නවීන මුළුතැන්ගේ කෑම පිසින විදිය. ඔබේ ලොකු දරුවෙක් මේ නිවසේ තියෙන පොත් මේසේ ළඟ පාඩම් කරන විදිය. ඔබේ ජයග්‍රහණ සැමරුම් මේ නිවසේ ඉල්ලලා තියෙන විදිය. මේ හැම දෙම ඔබ දකින්නට ඕනේ. මේ නිවසේ හිරුගේ ලස්සන රූපයක් ලස්සනට ඉල්ලලා තියෙනවා. ඔබ ඒක දකින දකින මොහොතක් මොහොතක් පාසාම හිරුට ස්තුතිවන්ත වෙන විදිය. ඔබ මේ උද තට්ටුවට යනවා. ගිහිල්ලා අවට දිහා බලාගෙන ඉන්නවා. අවට තියෙන ලස්සන ඔබ දකිනකොට ඔබේ හිතට දැනෙන සැනසීම. ඔබ කොහොමද දකින්නේ මේ දේ ගැන? ඔබ මෙනෙහි කරන්නට ඕනේ. ඔබ මේ ගෙවත්තට ගිහිල්ලා ගෙවත්තේ වැඩ කරන විදිය, මේ ගස්කොළන් වලට ඔබ සාත්තු කරන විදිය, ඔබේ නිවස තුළ ඔබට දැනෙන සතුට සැනසීම, පවුලි හැමෝම එකට එකතු වෙලා එකට කෑම මේසේ වාඩි වෙලා සතුටින් ආහාර ගන්න විදිය, සැනසීමෙන් ජීවත් වෙන විදිය, හැම දෙම ඔබ ඇත්තටම දැන් ඔබේ මනෝ ලෝකය තුළ මවා ගන්නට ඕනේ. මේ හැම දෙයකම මේ මොහොතේම මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න. මට මේ තරම් සැනසීමක් ඔබ වහන්සේ මට ලබා දුන්නට ස්තුතියි. මේ සූර්යාගේ ප්‍රබලතම ශක්තියට ස්තුතිවන්ත වෙන්න. මේක මට හිතා ගන්න බැරි දෙයක්. මට මේ දේ දැන් ලැබුණා. මම දැන් මේක දරාගෙන ඉන්නේ. මම දැන් මේක ලබාගෙන ඉන්නේ. මට කිසිම ගැටලුවක් නැහැ. මට මේක විශ්වය ලැබිච්ච තෑග්ගක්. මම කිසි දෙයකට ණය නොකර කිසි දෙයකට මගේ මට කරදරයක් නොවි මේ හැම දෙයක්ම මට ලබා ගන්න පුළුවන් වුණා. ඔබට ස්තුතියි. මේ මුළු විශ්වයටම ස්තුතියි. මේ විශ්වයේ ප්‍රබලතම ශක්තියට ස්තුතියි. කියමින් ඔබ මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න. ඔබේ මනසේ ඇඳිච්ච මේ මනෝ ලෝකයේ තුල ඔබ උදේ පාන්දර නැගිට වෙලාවේ ඉඳලා ඔබ උදේ පාන්දර නැගිට වෙලාවට ඔබ මේක මේ මනෝ ලෝකයට යන්න ඕනේ. මේ මනෝ ලෝකයට ගිහිල්ලා සමම් පිච්ච මල් වතුර එකක් ඔබේ හිතින් ඔබ සමම් පිච්ච ගහක් ගාවට යනවා. වතුර එකක් පුරවගෙන සමම් පිච්ච මල් ටිකක් කඩා ගන්නවා. කඩාගෙන අර වතුර එකට දාලා සුවඳ වතුර ටිකක් හදා ගන්නවා. ඔබ ගිහිල්ලා ඔබේ මේ ගෙදර ප්‍රධාන දොරටුවට සමම් පිච්ච මලින්ම වතුර ටිකක් ගිහින්. හෙමීට ඔබේ ගෙදර හැම තැනටම ගිහිල්ලා සමම් පිච්ච මලින් වතුර ටිකක් ඉහලා ඉහලා ගේ වටේටත් ඇවිදින ගමන් සමම් පිච්ච මලෙන් වතුර ටිකක් ඉහෙන්න. ඉහලා
මේ ලබා දුන්නු උත්තරීතර තෑග්ගට ඔබට මේ දැනෙන සැනසීමට මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න. ආයේ උදේ 11:11ට ඔබ මේ නිවසට ගිහිල්ලා මේ ලබා දුන්නු සැනසීමට ඔබ විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ආයේ හවස 4ට නැවත මේ ගෙදරට ගිහිල්ලා මේ සමම්පිච්ච මල් වතුර ටික මෙහෙම ඉහිමින් මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ආය රැට නිින්දට යනකොට ඔබ නිින්ද ළඟා කරගන්නට ඇඳේ හාන්සි වෙලා ඉන්න මොහොතේදී ඔබ නැවතත් මේ විදියටම සමම්පිච්ච මල් වතුර ඔබේ මේ නිවසට ඉහලා මේක ලබා දුන්නට විශේෂ ස්තුතිවන්ත වෙන්නට ඕනේ. මේක හැමදාම සිද්ධ කරන්න මාස 3ක් යන්නට කලින් හිතා ගන්න බැරි විදියට ඔබේ නිවාස සිහිනය සැබෑ වෙන්නට අවශ්‍ය කරන මාර්ගයේ විවර වෙයි. ඒක හිතා ගන්න බැරි දෙයක් වෙයි. මේ වෙනකොට පුතේ මම ලංකාවේ දරුවන්ටත් පිටරට දරුවන්ගේ නිවාස සිහින බොහෝමයක් සැබෑ කළ තියෙනවා. කැනඩාවේ, එංගලන්තේ, ඕස්ට්‍රේලියාවල නිවාස හිමි කර ගැනීම ඉතාමත්ම අසීරු දෙයක්. නමුත් මේ වෙනකොට මේ අභ්‍යාස තුළින් මගේ දරුවෝ තමන්ගෙම කියලා නිවාසවල සිහින සැබෑ කරගෙන ඉන්නවා. ලෑලි ගෙවල් තියාගෙන මන් ළඟට ආපු බොහෝ දරුවන්ගේ සිහින නිවාස මේ වෙනකොට මම යථාර්ථයක් බවට පත් කළා තියෙනවා. සමහර දරුවන්ට ඉඩම පවා නොමිලේ ලැබුණා. සමහර දරුවන්ට හිතාගන්න බැරි විදියට අඩු මුදල්වලට තමන්ට අවශ්‍ය කරන ඉඩම් සහ නිවාස ලබා ගන්න හැකියාව ලැබුණා. ඒවට අවශ්‍ය කරන හැකියාව අර අමාරු වෙලා දොරගුළු විවර වෙන්නේ නැතුව තිබිච්ච අවහිරතා සියල්ලම අයින් වෙලා ගිහිල්ලා ඔවුන්ට ඒ නිවාස හිමි කර ගැනීමේ මාවත් විවර වෙන්න පටන් ගත්තා. ඒ නිසා තමයි මම මේ අභ්‍යාසයේ දරුවන්ට දුන්නේ මේ අභ්‍යාසයේ නිවැරදිවම කරන්න මාස 3ක් යනකොට ඔබේ නිවාස සිහිනේ සැබෑ කරගන්න මේ විශ්වයෙන් ඔබට යම් කිසි මඟ පෙන්වීමක් ලැබේ. ඔබේ හිතටත් ඒක දැනෙන්න පටන් ගනි. ඒ විදියට ඔබේ ජීවිතේ මේ නිවාස සිහිනේ සැබෑ කරගැනීමේ උත්තරීතර කටයුත්ත මේ විශ්වය වශයෙන් ඔබට ලබා දෙන මේ තෑග්ග බාර ගන්නට ඔබේ මනස සූදානම් කරගෙන ඔබට නෑ බෑ කියන සිතුවිල්ල ඔබට දැනෙන මේ අනවශ්‍ය සිතුවිල්ල ඉවත් කරගෙන සතුටින් මගේ දරුවෝ මේ අභ්‍යාසය කරන්නට ඕනේ. මේ අභ්‍යාස සියල්ලම මම දරුවන්ට දෙන්නේ දරුවන්ගේ ජීවිත සාර්ථක කරගන්න. මේ ගැටලු වලින් ඔබේ හිත පුදුමාකාර විදියට පෙළෙන බව මම දන්නවා. මොකද පේජ් එකට බොහෝ දරුවන් ඔවුන්ගේ නොහැකියාවන්, ඔවුන්ගේ තියෙන ගැටලු, දරුවෝ එක්කලා තනි වෙච්ච කාන්තාවන් බොහෝමයන් මේ ගැටලු මා වෙතට එනවා. ඔවුන්ට පිහිටක් වෙන ඔවුන්ගේ ආධ්‍යාත්මික ශක්තිය, ඔවුන්ගේ මනසේ තියෙන ශක්තියම ඔවුන්ගේ ජීවිතයේ ඉදිරි ගමනට පිටුවහලක් කරන්නයි මම ඔබට මේ අවශ්‍ය කරන සියලුම අභ්‍යාස මේ විදිහට නොමිලේම දෙන්නේ. මොකද පුතේ, අපි ජීවත් වෙනවා කියන්නේ අපි හිතන එකටයි. අපි හිතන මේ හැම දෙයක්ම අපිට යථාර්ථයක් කරගන්නට පුළුවන්. හැබැයි නිවැරදි විදියට තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය ප්‍රබලව පුබුදුවාගෙන මේ සියල්ලම යථාර්ථයක් බවට පත් කරගන්නට ඕනේ. අනුන්ට ඉරිසියා කරමින් තමන්ට තමන් ගැන කිසිම විශ්වාසයක් නැතුව හරිම අවිශ්වාසයෙන් දෙගිඩියාවෙන් මේ කිසි දෙයක් ඔබට කරන්නට බෑ. ඔබේ හිත ඇතුලේ ප්‍රබල විශ්වාසයක් මෝදු වෙලා තියෙන්නට ඕනේ. ඒ විශ්වාසය ප්‍රබල භක්තිමත් බවකින් යුක්ත වෙන්නට ඕනේ. ඒ වගේම නොසැලෙන වීරිය ඔබ සතුව තියෙන්න. මේ සියලුම ගුණාංගයකට එකතු වෙලා වෛරී සිතුවිලි, ඉරිසියා සහගත සිතුවිලි, ද්වේෂ සහගත සිතුවිලි සියල්ලන්ගෙම ඔබ බැහැර වුණාට පස්සේ මේ අභ්‍යාස ඔබ නිවැරදිව කරන්න පටන් ගත්තොත් ඔබට නිවැරදි ප්‍රතිඵල ලබා ගන්නට පුළුවන්. සෞභාග්‍ය රන්තුරට වැඩමුළුවේදී මම දරුවන්ට මේ අභ්‍යාස ලබා දීලා
දරුව ප්‍රබල ප්‍රතිඵල ලබාගෙන තියෙනවා. හිතා ගන්න බැරි විදිහට දරුවන්ට ප්‍රබල ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් අවශ්‍ය ඕනම දරුවෙකුට කොච්චර මේ අභ්‍යාස කරත් තමන්ට ඒන් පිහිටක් නැත්නම් ප්‍රතිඵල ලබා ගන්න බැරි නම් आध्यात्मिक गैटलो नेसाई ये देवाल सिद्धवेन्ने ये मत आवश्य करना पिलिवेत लबागर में तो पुलुवान दरुवान ता आवश्य दरुवान ता संबंध में तो पुलुवान सौभाग्य रांगरुटो में तो पुलुवान ता ये वाक्य मो मम देला तेन मुदा लाख कर्षन अभ्यास सहाने कुत अभ्यास वली निवेरती व प्रतिपाल लबागर ता दरुवान ता पामना दरुवांगे हित्वल ता देने ना विविध विविध शक्ति अव मट्टम वलती है දරුවන්ට දැනෙන නිදිමත ස්වરૂපය අභ්‍යාස කරන්න බැරි ස්වરૂපයේදී නැවත මාව හොයාගෙන එනවා වෙනුවට ආශිර්වාද පලිඟු සහ හිරු මැණික් ලබාගෙන ඒ ශක්තිය නැවත ඒ මැණික් සහ පලිඟු බල ගන්නලා ඔබට ඒ ශක්තිය නැවත ලබාගෙන අභ්‍යාස කරන්නට හැකියාව ලැබෙනවා. ඒකට අවශ්‍ය කරන ආශිර්වාද පලිඟු සහ මැණික් ඔබට අවශ්‍ය නම් පේජ් එකට පණිවිඩයක් කියලා ඔබට ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් ලිපේ මේ පාඨමාලාව සාමාන්‍ය මාසයකට ලක්ෂ 2 3 ලක්ෂ 4 5 මේ විදිහට ඉපේම් කරන්න දරුවන්ට හැකියාව තියෙනවා. මේ පෙරේදාත් මට අන්තර්ජාලයෙන් මුදල් ලිපේ මේ පාඨමාලාවට මුලින් සම්බන්ධ වෙලා ඉතාම හොඳින් එහි තියෙන දේවල් අනුගමනය කරලා ඇය මට කිව්වා ඇය රුපියල් 27000ක් වෙනවා කියලා කිව්වා. අය මං ඒකෙදි විවිධ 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 දේවල් දරුවන්ට පෙන්නලා දෙනවා. අන්තර්ජාලයෙන් දියුණු වෙන්න පුළුවන් මාර්ග කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්ට වුණත් අන්තර්ජාලය ඔස්සේ ඉපෙයින් කරන්න පුළුවන් මාර්ග තියෙනවා. විශ්වාසවන්ත ක්‍රම පිළිබඳව විතරයි ඒකෙදි දැනුම දෙන්නේ. ඉතින් ඒ දේවල් ඔක්කොම කරන් කරලා ඒ දරුවා දියුණු වෙලා ඊළඟට සම්බන්ධ වුණා කිව්වා සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවට. ඉතින් මේ වචන ඇහෙනකොට මට හරි සතුටුයි. ඇය අනුරාධපුරයේ පැත්තේ දරුවේ. ඉතින් ඇයට කිසි දෙයක් නැතුව හිටපු වෙලාවේ අන්තර්ජාලය ඔස්සේ මුදල් ලිපේ මේ පාඨමාලාවෙන් ඇයට බොහෝ දේවල් ලබා ගන්න හැකියාව ලැබුණා කියලා තිබුණා. ඉතින් මේ විදිහට දරුවන්ගේ ජීවිත වෙනස් කරගන්න මම දරුවන්ට විවිධ විවිධ මාවත් පෙන්වලා දීලා තියෙනවා. ඒවට අවශ්‍ය කරන දැනුම ලබා ගන්නත් මම කෝසස් දීලා තියෙනවා, පාඨමාලා දීලා තියෙනවා. මේ මොහොතේදී ඔබට ඉතාමත්ම වැදගත් පාඨමාලාව තමයි සෞභාග්‍ය රන්දරතුව වැඩමුළුව හා අන්තර්ජාලයෙන් මුදල් ලිපේ මේ පාඨමාලාව අවශ්‍ය දරුවන්ට තමන්ගේ හිත කියනවා නම් තමන්ට සම්බන්ධ වෙන්න ඕනි කියලා ආධ්‍යාත්මික උමනාවක් දැනෙනවා නම් සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ හැම දෙයකම දරුවෝ පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දීලා තියෙනවා මගේ පේජ් එකේ ලින්ක් එක. පේජ් එකට ඇවිල්ලා पेज के इहलम तेनवा नील पाटेट सेंड मेसेज कियला कोटसाक अन्ने कोटसत क्लिक करला ओबट आवाश करन सेवाव लबा गन्नट पुलुवा. मगे पाठमाला सह वेडमुलु लंकावे उनात पितराट उनात ओनुम दरुवेकुट इताम पहसु वेन अध्यने करन पुलुवा ओबे निदहस वेलावट වැඩ කරන දරුවෝ, රාජකාරී කරන දරුවෝ, ඒ රාජකාරී වලින් නිදහස් වෙලා ගෙවන වෙලාවෙදී මේ දේවල් අධ්‍යයනය කරන්නට, මේ දේවල් අත්හදා බලන්නට, මේ පාඨමාලා සියල්ලටම සම්බන්ධ වෙන්නට හැකියාව තියෙන ඕන වෙලාවක. සියල්ල මන්ත්‍රජාලය හරහා කෙරෙන නිසා ඔබට ඉතාම පහසුයි. ඒ නිසා ඒ විදියට දරුවන්ට ඒ දේවල් සකස් කර ගන්න පුළුවන්. ඒ වගේම පැලගින්ම ගන්නට, ආශිර්වාද පලිඟු සහ මැණික් ගෙන්න ගන්නට, ගෙදරටම ගෙන්න ගන්නට දරුවන්ට පුළුවන්. ලංකාවේ හිටියත් පිටරටේ හිටියත් දරුවන්ට ඒ සේවාවන් ලබා ගන්න පුළුවන්. පැලගින්ම ගන්න බෑ. නමුත් ආශිර්වාද පලිඟු සහ හිරු මැණික් දරුවන්ට පිටරටට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සියලුම විස්තර මම නැවතත් මතක් කරන්නේ සමහර දරුවෝ ආයේ ආයේ ඒ පිළිබඳව විමසනවා. ඒ නිසා එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි නැවත හම්බ වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමෝටම. මේ විශ්ව ආශිර්වාදයේ සබඳාමේ උපරිතම බලයන්ගේ ශක්තිය ආශිර්වාදයේ මගේ දරුවෝ හැමෝටම ලබා ගන්නට සියලුම ශක්තියින්වල බලය හේතු වාසනා වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා.